හෙලෝ ඉතින් කොහොමද ඔයාලට අද මම ඔයගොල්ලන්ට අරගෙන ඉන්නේ පොඩි පැකින් වීඩියෝ එකක්. ඒ කියන්නේ අපි ඔස්ට්‍රේලියා වලට ට්‍රිප් එකක් යන්න ඉන්නවා next week. ඉතින් ඒ හින්දා අද අපේ ඇඳුම් එතකොට ලගේජස් ලෑස්ති කරනවා. ඉතින් මං හිතුවා ඒ එක්ස්පීරියන්ස් එකත් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්න කියලා. රටේ එන කෙනෙක් නම් අනිවාර්යෙන් මගේ වීඩියෝ එකක් තියෙනවා බලන්න මොනවාද රටේදී ගේන්න ඕන දේවල් කියලා. ඉතින් ඒකේ සම්පූර්ණයෙන්ම කියන මොන වගේ දේවල් දුගුල අරන් යන්නේ කියලා. මේක ඉතින් ෂෝට් ට්‍රිප් එකක්. ඒ හින්දා ලොකුවට අපි දේවල් අරන් යන්නේ. අනිත් එක එහෙ ගිහිල්ලා වුණත් ගන්න පුළුවන්. ඉතින් හදිස්සියක් වුණොත් ඉතින් අවශ්‍යම දේවල් ටික විතරයි අරගන්නේ. ඉතින් ඒකතු වෙලා ඉන්න මම පෙන්නන්නම් කොහොමද ඔයගොල්ලන්ට මම ලෑස්ති කරගන්න කියලා. ඉතින් මම බෑග්ස් ටික පල්ලෙහාට අරගෙන ආවා මේ උඩ ඉඳලා. මොකද උඩ තට්ටුවේ ඉඳලා ආයි මේව පල්ලෙහාට ගේන කරන්න අමාරු හින්දා දැන් මේ ගරාජ් එකට දාලා තියෙන්නේ මේ. මොකද ලේසි. එතකොට මෙතනින්ම පැක් කරගෙන අරගෙන යන්න ඕනේ හින්දා. හරියට. Like this? Yeah. අපිට 23 kg ලගේජස් හතරක් හම්බුණා. නමුත් අපි දෙකයි ගෙනන ඔච්චර දේවල් ගෙනියන්න නැති හින්දා. ඉතින් හෑන්ඩ් ලගේජස් තියෙන පොඩි අයගේ ඔයගොල්ලෝ දකින්න ඇති අපි ඩුබායි යනකොටත් මේක අරන් ගියා. ඉතින් ඒ දෙන්නට 77 මේකේ දාලා තියෙනවා ඒගොල්ලෝගේ ඇඳුම්. ඉතින් දැන් මම ලෑස්ති කරගන්න යන්නේ මගේ ඇඳුම් ටික. දැන් මම මේ බෑග් එකේ අරගෙන තියෙන සම්පූර්ණයෙන්ම lotion, එතකොට body wash, ඊට පස්සේ ගත්තා insect bites වලට ඒ කියන්නේ insect ලා එන්න නැති වෙන්න protection එකක් ගත්තා බබාලට ඕන වෙන හින්දා. එතකොට මොනවාද ගත්තා තව ඒගොල්ලෝගේ වෙනම body cream එක, ඊට පස්සේ face wash, deodorant, මගේ face එකට ගන්න cream එක, brush, toothpaste, බබාලගේ brush, ඒ වගේ දේවල් ටික තමයි මම මේකේ වෙන වෙනම දාගත්තේ. ඒගොල්ලෝගේ වෙනම toothpaste, brush ඔක්කොම මේකට දාගත්තා. මොකද හේතුව තමයි මෙතන නැත්තම් ඒගොල්ලෝන්ට මේ වෙන වෙනම දාලා තිබ්බම දැන් සමහර වෙලාවට අහනවා අරකෝ මේක කෝ කියලා. ඒ හින්දා මේක වෙනම දාලා තිබ්බා. එතකොට මම බාත්රූම් මේකේ හිටියත් මම එළිය හිටියත් හොයාගන්න පුළුවන්. ඒතර සන් ක්‍රීම් එක මේ තියෙනවා ටිකක් ඒක අරගෙන යනවා. තව මේ බෑන්ඩේඩ් ටිකක් ගත්තා මේ මොකද හදිසියට යාලයක් මොන හරි වුණොත් ඕන හින්දා ඒ ටික ඒක දාගත්තා. මේකේ තියෙන මගේ දුවගේ ඇඳුම් මේ ෂීන් එකේ බෑග්ස් වලට මම සපත්තු දාගත්තා බබාලගේ. ඒගොල්ලෝ නම් දාගෙන යන දෙකයි තව එක්ස්ට්‍රා පෙයාස් දෙකක් ගත්තා නිකන් ක්‍රොක්ස් දෙකකුයි තව මේ සපත්තු දෙකක් ගත්තා යාට මේ පුතාගේ මගේ. එතකොට මේක දුවගේ යාටත් ගත්තා. මමත් මෙතන ටිකස් ටිකක් දාගත්තා. තව මගේ ටිකස් වගේ මම මෙහෙට දාන්න දෙකක් ගත්තා. ඒක ඔක්කොම මේ බෑග් වලට දාගත්තා. එතකොට අර ඇඳුම් වලට ඒවා ඩස්ට් එක මුකුත් ගෑවෙන්නේ නැහැ නේ. ඊට පස්සේ මේ නයිට් සූට් පොඩි එක්කෙනාගේ යාගේ කීට මදි කියලා මගේ එකට දාලා ඊට පස්සේ ස්කර්ට්ස්, ට්‍රවුසර්ස් ඒවා ටික ගත්තා. මේ ෂර්ට් එක හරි පහසුයි. මම එකක් දාගත්තා. ඉතින් මේ ඇඳුම් මෙච්චර අඳින්න නම් වෙන්නේ නැහැ. ඉතින් අයන් කරේ නැහැ. මොකද ගිහිල්ලා එතන ඉන්න තැන අයන් කියනවා. ඒ හින්දා එතනින් අයන් කරගන්නවා කියලා හිතුවා. මේක පොඩක් බඩු අයින් කරන්න ඕනේ වෙස්ට්. එතකොට ස්කර්ට්ස් ඔය වගේ දේවල් ටික තමයි මෙතන තියෙන්නේ. ට්‍රවුසර්ස් තියෙනවා. ට්‍රවුසර්ස් වැඩි වගේ. චරණ ඕන වෙන එකක් නැහැ. මොකද මම ඉතින් මේ ගමනදී කැම බීම මුකුත් අරගෙන යන්නේ නැහැ. මොකද අපි යන්නේ ඕස්ට්‍රේලියාව වලට ඉඳලා ඉතින් ඕන දෙයක් ගන්න පුළුවන්. ඉතින් මම සාමාන්‍යයෙන් දවසට බබාලට නම් ඇඳුම් දෙක ගානේ ලෑස්ති කරගත්තා. මොකද ඒගොල්ලෝ ඉතින් එක වහලා ගන්නවා, දාඩිය දානවා. එතකොට ඒගොල්ලෝ ඉතින් වතුරට ආරේ මේ ගියොත් ඒවැ කිලුටු වෙනවා. ඒ හින්දා ඒගොල්ලොන්ට දෙක ගානේ ගත්තා. අපිට සාමාන්‍යයෙන් දවසකට එක ට්‍රවුසර් එකක්, බ්ලවුස්, ටී-ෂර්ට් දෙක වගේ තමයි මම arrange කරගත්තේ. මේකේ ස්කර්ට්ස්, ගවුන්, නයිට් සූට් ඒක තමයි මේකේ ඔක්කොම තියෙන්නේ. මෙතන බ්ලවුස් ටික මගේ ස්විම් සූට් එකක් ගත්තා just in case ඕනම කියලා හිතලා.
මේ දුවට ගත්ත ගවුම්. සිම්පල් ප්ලේන් ඒවට තමයි මම ඇත්තටම ආස මේ. මං ආස නැහැ ඔය ගොඩක් පිම්බිච්ච නිකන් වැඩ තියෙන ගවුම්. මේ වගේ වට තමයි මම ආස. බබාලා දෙන්නටත් 7 kg hand luggage හිකුයි. එතකොට 23 kg luggage හිකුයි තිබුණු හින්දා මම කරේ බබාලාගේ වෙන මේගොල්ලෝගේ bags වලට දැම්මා. එතකොට ලේසි. ඊට පස්සේ husband ටයි මටයි වෙනම luggages දෙකක් ගත්තා. මොකද එතකොට අපිට ඕන විදිහට අපේ දේවල් ලෑස්ති කරගන්න පුළුවන්. ඉතින් අනිත් එක තමයි අපි යද්දී මම ගොඩක්ම කන්සර්න් වුණ දෙයක් තමයි ඒ රටේ වෙද එකට හරියන ඇඳුම් අරගෙන යන්න ඕන. බොරුවට නැත්තම් අරගෙන ගිහිල්ලා තීරුමක් නැහැ. ස්පෙෂලි මුල දවස් ටිකේ සර්වයිව් වෙන්න පුළුවන් විදිහට ඇඳුම් අරගෙන යන්න ඕන. ඊට පස්සේ බලලා ඕන තරම් කඩ තියෙනවා. ඉතින් Australian dollar එක New Zealand dollar එකේ වෙනස ලොකු වෙනසක් නෙවෙයි. ඒ හින්දා එහෙම සමහර දේවල් ගත්තට එහෙම ලොකු පාඩුවක් නැහැ. ඉතින් අනිත් එක අපිට මෙල්බන් ගියා කියලා සිඩ්නි මෙල්බන් ඔය දැන් ඔය දවස් ටිකේම අපි යන්න බලාපොරොත්තු වෙන හින්දා එහෙම ලොකුවට ඉන්න අයට ගෙනියන්න දේවල් තිබුණේ නැහැ. මොකද ලංකාවට යනවා වගේ නෙවෙයිනේ. අපි මේ ඒ හින්දා ගොඩක් වෙලාවට අපිට සාමාන්‍යයෙන් මට මතක විදිහට අපේ බෑග්ස් ඔක්කොම තිබ්බේ කිලෝ 15 17 ඔය වගේ බර ප්‍රමාණයක් තමයි. මම සාමාන්‍යයෙන් රටකට යනකොට අනිවාර්යෙන් මොනවාද සෙරප්පු දෙකේ ඉඳලා අරන් එනවා. දැන් මම සෙරප්පු දෙකක් තමයි දාගන්නේ. මොකද හදිස්සියක් වුණොත් ස්පෙෂලි රූම් එකක ඉන්නකොට සෙරප්පු දෙකක් තියෙන්න ඕනේ. ඒ වගේම ටූත් පේස්ට් එක බ්‍රෂ් ඔය වගේ අනිවාර්ය දේවල් ගොඩක් වෙලාවට අපාර්ට්මන්ට් හොටෙල්ස් වලින් ඒවා දෙනවා. නමුත් මම පර්සනලි මම කැමති මම පාවිච්චි කරන දේවල්ම අරගෙන යන්න. මොකද ඒවා අපි දන්නේ නැහැ රීෆිල් කරපුවාද කොහොමද කියලා. ඉතින් ඒ හින්දා හැමෝටම හස්බන්ඩ්ට මට බබාලාට හැමෝටම ස්ලිපර්ස් දෙක ගානේ අරගෙන ගියා. එක්ස්ට්‍රා සපත්තුවක් හැමෝටම එක්ස්ට්‍රා දැන් දුවට නම් එයාගේ ගවුම් වලට එක සපත්තුවකුයි නිකන් දාන්න ස්පෝර්ට් ෂූස් දෙකක් අනිවාර්යෙන් අරගෙන ගියා. ඒ විදිහට හැමෝටම වෙන වෙනම මේ වගේ බෑග්ස් වල පැක් කරගත්තා. දැන් මම රෙඩි කරගන්නේ මගේ මේකප් පවුච් එක. ඉතින් මේකේ මම මේ සාමාන්‍ය ට්‍රැවල් වලට මම පාවිච්චි කරන එක. මේකේ මට ඕන විදිය ඔක්කොම දේවල් ටික දාගන්න පුළුවන්. ඉතින් මම ලිප්ස්ටික් කිහිපයක් මම ගෙනියන ඇඳුම් වලට ගැලපෙන්න. ඒ වගේම ලිප් ලයිනර්, ඒ වගේම මස්කාරා, අයිලයිනර් ඔය හැමදේම මේකට දාගත්තා. ඒ වගේම මේකප් ෆවුන්ඩේෂන් එක, පවුඩර් එක ඒ හැමදේම ගත්තා. ඊට පස්සේ මේ පොඩි බ්‍රෂස් වල දාන, එතකොට මේ මේකප් ස්පොන්ජ් එක දාන මේ විදිහ එකක් ෂයින් එකේ තිබ්බා. ඒකත් ගත්තා. එතකොට අර හැමතැනම නැත්තම් මේ පවුච් එක ඇතුලේ ගෑවෙන හින්දා ඕවා ටික තමයි මම මගේ මේකප් පවුච් එකේ දාගත්තේ. ඊට පස්සේ මෙතන මේ වගේ පොඩි බොක්ස් එකකට මට ඒ දවස් ටිකට ඕන කරන කරාබු, මුදු, වලලු ඔය වගේ දේවල් ටික දාගත්තා. අන්තිමට මම රෙඩි කරගත්තේ මගේ හෑන්ඩ් බෑග් එක. ඉතින් සාමාන්‍යයෙන් මගේ හෑන්ඩ් බෑග් එකේ තියෙන දේවල් තමයි මේවා. නෝට්බුක් එකක් පොඩියට තියෙනවා. මොකද මට හදිස්සි අමතක වුණොත් මම දන්නවා ෆෝන් එකේ නෝට් එකක් දාගන්න පුළුවන්. නමුත් මම සාමාන්‍යයෙන් ලියන්න කැමති කෙනෙක්. ඉතින් ඒ හින්දා නෝට්බුක් එකක්, හෑන්ඩ් ක්‍රීම් එකක් ස්පෙෂලි වින්ටර් ස්ප්‍රින්ග් එකේ හරියට ඩ්‍රයි වෙනවා. ඉතින් හෑන්ඩ් ක්‍රීම් එකක් අනිවාර්යෙන් තියෙනවා. ඊට පස්සේ බබල් ගම් එකක් ගත්තා. ඒ වගේම එක්ස්ට්‍රා ටිෂූස්, එක්ස්ට්‍රා හිට්සෙට් එකක්, සැනිටයිසර් එකක්, ඒ දේවල් ටිකත් බෑග් එකේ තියෙනවා. ඒ වගේම වෙට් වයිප්ස් ටිකක්. මොකද බබාලත් එක්ක යනකොට අනිවාර්යෙන් ඒගොල්ලෝ එක එක ඒවා ගා ගන්නවා, හලා ගන්නවා. ඉතින් වෙට් වයිප් එකකින් ක්ලීන් කරන්න ලේසි. ඒ වගේම මගේ පර්ස් එක, මගේ කාඩ්ස් ඔක්කොම තියෙන්නේ ඒකේ. ඊට අමතරව මම අනිවාර්යෙන් පැනඩෝල්, අයිබ්ලූෆන්, සිට්‍රසින් වගේ දෙයක් අනිවාර්යෙන් මගේ ඕන හෑන්ඩ් බෑග් එකක තියෙනවා. හදිසියක් වුණොත් පාවිච්චි කරන්න. ඒ වගේම ලිප් බාම්, එක්ස්ට්‍රා ලිප්ස්ටික් ටිකක්, ඊට අමතරව මාස්ක් එකක්, ඒ වගේ දේවල් ටිකක් තව හෑන්ඩ් බෑග් එකේ දාලා තියෙනවා. ඉතින් දැන් යන්න තමයි රෙඩි වෙන්නේ. ඉතින් මේ විදිහට මම මගේ ඇඳුම්, සොක්ස්, එතකොට බබාලාගේ ඇඳුම්, සොක්ස් ඒගොල්ලන්ට ඇතුළට තර්මල් එකක්, පොඩි කෙනාගේ ඇඳුම්, යාට නැපීස්, ඒ වගේ දේවල්. එතකොට හස්බන්ඩ්ගේ ඇඳුම් ඔක්කොම රෙඩි කරලා තියෙන්නේ. ඉතින් එකතු වෙලා ඉන්න මෙතනින් එහාට travel vlogs ටිකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. අලුත් කෙනෙක් ඉන්නා නම් channel එක subscribe කරන්න. TikTok, Facebook, Instagram වලින් මාව follow කරන්න. comment එකක් දාන්න ඕගොල්ලන්ට මොකද හිතුනේ කියලා. එහෙනම් තවත් වීඩියෝ එකකදී හම්බෙමු.